මෛත්‍රී බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙලා අවුරුදු කෝටි කෝටි ගාණක් ගිය තැන මේ ලෝකේට පින්වත්නි වැස්ස එන්නේ නැති කාලයක් එනවා. බුදුරජාණන් වහන්සේ වදාළා, පින්වත් මහණෙනි, වැස්ස එන්නේ නැතුව එන්නේ නැතුව ගිහිල්ලා මේ ලෝකේ යම් තාක් ගස් කොළන් තියෙනවද? ඒ ඔක්කොම වේලිලා යනවා. දැන් මේ කියන්නේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේගෙනුත් පස්සේ අවුරුදු කෝටි ගාණක් ගියාට පස්සේ ගස් කොළන් කොළ පාට කියන එක ලෝකේ අතුරුදහන් වෙලා යනවා. ඊට පස්සේ ඔන්න මේ ලෝකෙට දෙවෙනි ඉර මඬලක් පායනවා. ඉරක් පායනවා පින්වත්නි. මේක තමයි සත්‍යය. මේක සිද්ධ වෙන දෙයක්. බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් දැක්ක දෙයක්. පින්වත්නි, මේක බුදුරජාණන් වහන්සේ ඉස්සෙල්ලාම වදාළා. අනිච්චා භික්ඛවේ සංඛාරා. පින්වත් මහණෙනි, සියලු සංස්කාරයෝ අනිත්‍යයි. අද්ධුහා භික්ඛවේ සංඛාරා. සියලු සංස්කාරයෝ අස්ථිරයි. සිනේරු පර්වත රාජයා තියෙනවා මුහුදෙන් යට යොදුන් 84,000ක්, මුහුදෙන් උඩ යොදුන් 84,000ක්, පළල 84,000යි, දිග 84,000යි. මෙහෙම පර්වතයක් තියෙනවා පින්වතුනි මේ පෘථුවියේ. අර වැස්ස නැති එන කාලේ සියලුම කොළ පාට නැති වෙලා යනවා. බලන්න මේ සංස්කාරයන්ගේ අනිත්‍ය ස්වභාවය. පින්වතුනි, මේ විදිහට තිබිලා මේ පෘථුවියේ තියෙනවා නම් යම් තාක් නදී පොඩි පොඩි ගංගා තියෙන්නේ, සියලු ගංගා හිඳෙනවා දෙවෙනි ඉර පායපු ගමන්. ඉර පායලා ගොඩාක් කල් යනවා. ඊට පස්සේ පින්වත්නි ඊළඟට තුන්වෙනි ඉරක් පායනවා. තුන්වෙනි ඉර පෑවුවට පස්සේ යාකාචි මහා නදියෝ තියෙනවා නම් මහා ගංගා මොනවද? ගංගා යමුනා චිරවතී සරභූ මහී තහ උස්සුස්සන්ති විසුස්සන්ති න භවන්ති. ඒ ඔක්කොම වේලිලා වේලිලා යනවා, ගංගාවක් නෑ. ඔහොම කාලයක් ගියාට පස්සේ හතරවෙනි ඉර පායනවා. හතරවෙනි ඉර පෑවුවට පස්සේ ඔය ගංගා හටගත්ත මහ පොකුණු ඒවා වේලිලා වේලිලා යනවා. අහෝ බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් බලා වදාළා, අනිච්චා භික්ඛවේ සංඛාරා, මේ සියල්ලම අස්ථිරයි, අනිත්‍යයි, අස්වැසිලි රහිතයි. බුදුරජාණන් වහන්සේ වදාළා, පින්වත් මහණෙනි, ඔන්න ඔහොම ආයේ කාලයක් ගියාට පස්සේ පස්වෙනි ඉර පායනවා. පස්වෙනි ඉර පෑවුවට පස්සේ වේලිලා වේලිලා දැන් වතුර තියෙන්නේ කොහෙද? පොඩ්ඩක් හරි බේරිලා මුහුදේ. මුහුදේ තියෙන වතුර ටිකක් සිඳිලා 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 යොදුන් ගානක් ආපස්සට සිඳිලා සිඳිලා තල් ගහක් පමණට සිඳිලා මිනිස්සුયો ගානට සිඳිලා ඔළුව ගානට සිඳිලා අතපය ගානට සිඳිලා දන හිස ගානට සිඳිලා කාලයක් එනවා. හරක් ගියාට පස්සේ වැස්ස කාලේ අර හරක්ගේ කුරවල වතුර පිරিলা තියෙන්නේ මුහුදේ ඒ වගේ වතුර හිඳිනවා. කාලයක් එනවා මහ පොට ඇඟිල්ල තෙමා ගන්නට වතුර නෑ. මුහුදටත් වෙන දේ. හයවෙනි ඉර පායනවා. හයවෙනි ඉර පායනකොට කුඹල්කාරයෙක් ලිපට දාලා පිඹිනකොට දුම් යනවා වගේ මේ මහ පොළොවෙන් දුම් දාන්නට පටන් ගන්නවා. දුමා යන්ති. බුදුරජාණන් වහන්සේ වදාළා, පින්වත් මහණෙනි, ආයෙත් කාලයක් එනවා බොහෝසේ දුම් දාන්නට පටන් ගන්නවා. දුම් ගුලියක් වෙනවා මේ පෘථුවිය. දුම දම දමා තියෙනවා මේ පෘථුවිය. මේ වෙනකොට මිනිස්සෙක් නෑ. මේ වෙනකොට මිනිස්සෙක් නෑ. එකෙන් දෙකෙන් ඉවරයි. දුර්භික්ෂ වැස්ස නැති වෙනකොටම ඉවරයි. කර්මානුරූප ඉපදෙනවා. මේ පෘථුවිය පවා නැසී වෙනසී යනවා. අනිත්‍යයි, අස්ථිරයි, අස්වැසිලි රහිතයි. යම් කාලයක් එනවා හත්වෙනි ඉර පායනවා. හත්වෙනි ඉර පායනකොට මේකෙන් ගිනි දළු හටගෙන පිච්චෙනවා. පින්වත්නි, ඉහළටම බ්‍රහ්ම ලෝකේ දක්වා යනවා. නිරයත් පිච්චෙනවා, දිව්‍ය ලෝකත් පිච්චෙනවා. ඒතර නිරයත් පිච්චෙනවා නම් දිව්‍ය ලෝකත් පිච්චෙනවා නම් මනුස්ස ලෝකෙත් පිච්චෙනවා නම් මිනිස්සුන්ට මොකද්ද වෙන්නේ? නිරිසතුන්ට මොකද්ද වෙන්නේ? පින්වත්නි, මේ සත්වයන්ගේ ජීවිතවල කර්ම ඉතුරු වෙලා තියෙනවා ආභස්සර බ්‍රහ්ම ලෝකෙ ඉපදෙන්න. ඒ කර්මය ඉස්මතු වෙලා නිරයෙන් චුත වෙලා නිරේ පිච්චිලා ආභස්සර බ්‍රහ්ම ලෝකෙ ඉපදෙනවා නිරිසත්තු පවා. හැබැයි ඒක වෙන්නේ හේතුවක් ඇතුව. එයාලා සසරේ කරන ආභස්සර බඹලොව උපදින කර්ම තියෙනවා. සෑම ජීවියෙක්ගේම එක එක කර්ම. මේ මහ පෘථුවිය පවා සිනේරු පර්වත රාජයා පවා සුණු විසුණු වෙලා දැවීලා යනවා. පින්වත් මහණෙනි, කපුරු දැවුනට පස්සේ, ගිතෙල් දැවුනට පස්සේ එතන ඉතුරු වෙන්න දෙයක් නෑ වගේ. මේ පෘථුවිය දැවිලා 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 කපුරු දැවුන තැන මොකුත් නෑ වගේ පෘථුවියක් නැති වෙලා යනවා.. ඒ නිසා මේක තමයි අනාගත ඉරණම. පින්වත්නි, දැන් කුසල් රැස් කරගන්න. දැන් නිදහස්. එතනින් පස්සේ බුදු කෙනෙක් ගැන නෑ. සමහර වෙලාවට අසංකේයයක් තියෙයි බුදුවරු නැතුව. අසංකේයයක් තියෙයි. අහෝ සෑයක් නෑ, බෝධියක් නෑ, බුදු කෙනෙක් නෑ, බුද්ධ කියන වචනේ නෑ, රහත් කියන වචනේ නෑ ලෝකේ. ඒ කල්ප අසංකේයයටම දාන් දීලා පින් රැස් කරගන්න බෑ පින්වත්නි. අද සංඝයා සිහි කරගෙන එක බත් හැන්දක් පූජා කළා රැස් වෙන පින කල්ප 100කිනුත් රැස් වෙන්නේ නෑ. ඒ කාලේ සංඝයා නැති නිසා. ඒ වගේ යුගයකට යන්න එපා කියලා මේ වගේ උතුම් සෑයවල් පෙරලි පෙරලි වඳින්න පින්වත්නි..